ජෙස්පේටයි ආදර දුවේ පුතේ, අද දිනේදී දහමට මගක් අපගේ ශ්‍රව්‍ය දෘශ්‍ය අධ්‍යාපනික පාඩම් මාලාවේ ඔබත් සමග අද දිනේ ක්‍රිස්තියානි ධර්මයට අදාළ තවත් නිපුණතාවයක් ඔස්සේ අපි කරුණු කාරණා ඔබට පැහැදිලි කරන්නට බලාපොරොත්තු වෙනවා. අද දිනේ අපි කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ දෙවන නිපුණතාව යටතේ දේව අනාවරණයට ප්‍රතිචාර දක්වයි කියන නිපුණතාවය යටතේ දෙවන නිපුණතා මට්ටම වන ප්‍රාග් ඉතිහාසයේ අඩංගු දේව ධාර්මික ඉගැන්වීම් ජීවිතයට අදාළ කරගනි කියන කොටස ඔස්සේ ඔබත් සමග ඒ විෂය නිර්දේශයට අදාළ කරුණු කාරණා අපි බෙදා ගන්නට සූදානම් වෙනවා. පියතුමනි, ප්‍රාග් ඉතිහාසයේ අඩංගු දේව ධාර්මික ඉගැන්වීම් ගැන කතා කරද්දී අපි උසස් පෙළ පන්තියේ දරුවන්ට උත්පත්ති පොතේ පරිච්ඡේද 50 කොටස් කීයක් හැටද කතා කරලද ප්‍රධාන වශයෙන්ම උගන්වන්නේ කියලා දෙන්න. උපේතුමනි, අපි උත්පත්ති පොතේ තිබෙන පරිච්ඡේද 50 අපි කොටස් දෙකකට බෙදනවා. පළවෙනි පරිච්ඡේදයේ සිට 11 වෙනි පරිච්ඡේදය දක්වා ප්‍රාග් ඉතිහාසයටත්, ඒ වගේම 12 වෙනි පරිච්ඡේදයේ සිට 50 වෙනි පරිච්ඡේදය දක්වා ආදිපිතෘ යුගයේ ලෙසත් අපි වෙන් කරලා තමයි අධ්‍යයනය කරන්නේ. මෙහිදී මේ ආදිපිතෘ යුගය සමහර පොතපත තුල ඉතිහාසාත්මක යුගය කියත් හඳුන්වනු ලබනවා පියතුමනි. එතකොට මේ උත්පත්ති පොත දිහා අපි අවධානය යොමු කරද්දී විශේෂයෙන්ම මේ පළමු පරිච්ඡේද 11 අඩංගු වන්නේ මොන වගේ කතා පුවත්ද කියන කාරණාවේදී ගරු පියතුමනි, එහිදී අඩංගු වන්නේ ඓතිහාසික හෝ විද්‍යාත්මික කරුණු නෙමෙයි, දේව ධාර්මික ඉගැන්වීම් සමුදායක්. ශුද්ධ බයිබලය දීවි තිබෙන්නේ විශ්වාසයේ පෙරදැඩි කරගෙන. එතකොට එවැනි අරමුණකින් ලියවුණු ශුද්ධ බයිබලය අපි විද්‍යාත්මිකව නැත්නම් ඓතිහාසිකව අධ්‍යයනය කිරීම එතරම්ම උචිත දෙයක් වන්නේ නැහැ. ඒක නිසා ආදර දුවේ පුතේ, මේ ප්‍රාග් ඉතිහාසයේ අඩංගු කරුණු ප්‍රාග් ඉතිහාස ඓතිහාසිකය, ඒ වගේම එහි වැදගත්කම් ඔක්කෝම දේව ධර්මීකයි. එතකොට අපිට හම්බ වෙන මේ කතා පුවත් හැම එකක් තුලදීම මේ පළමු පරිච්ඡේද 11 තුලදී අපි අවබෝධ කරගන්නට නැත්නම් අපේ අවධානය යොමු කරන්නට ඕනේ මොකද්ද මේ කතා පුවතෙන් අපිට ලබා දෙන දේව ධර්මීක ඉගැන්වීම කියලා අදරු දුවේ පුතේ. අන්න එවැනි ආකාරයෙන්ම තමයි උසස් පෙළ විෂය නිර්දේශයට අදාළව ප්‍රශ්න ගොඩ නැගෙද්දීත් අපි අවධානය යොමු කරන්නේ. එතකොට ආදර දුවේ පුතේ, අපිට හම්බ වෙන මේ පළමු පරිච්ඡේද 11 අපි අධ්‍යයනය කරද්දී අපිට හම්බ වෙනවා මේ කියන කොටස, මේ උත්පත්ති පොතේ පළමු පරිච්ඡේද 11 කොටස අපි ඉතිහාසාත්මකව නැත්නම් විද්‍යාත්මකව කටයුතු කරනවා එක සම්පූර්ණයෙන්ම ඒක සාර්ථක දෙයක් බවට පත් වෙන්නේ නැහැ. එහෙනම් මේ කොටසේ මේ දේවධාර්මික සංකල්පයන් අපිට හම්බවීමට හේතු සාධක මොනවාද? සැබවින්ම මේ උත්පත්ති පොත දිහා අපි කරුණුකාරණා හොයලා බැලුවාම මේවා ක්‍රිස්තු පූර්ව යුගයේදී තමයි ලියවිලා තින්නේ. ඒ කියන්නේ ක්‍රිස්තුස් වහන්සේ ඉපදෙන්නටත් පෙර කාල පරිච්ඡේදයන් තුල. එතකොට ඒ කාල පරිච්ඡේදයන් තුල මිනිසා විද්‍යාත්මකව කරුණුකාරණා හැදෑරීමක්වත් ඉතිහාසාත්මකව ගවේෂණ සිදුවීමක්වත් සිදු වුණේ නැති නිසා ඒ උචිත ප්‍රාථමික ජන සමාජයේ තියෙන වාතාවරණයන් තුල තමයි මේ කියන කතා පුවත් ගොඩනැගිලා තියෙන්නේ. අපි විද්‍යාත්මකව මේ පළමු පරිච්ඡේද 11 උත්පත්ති පොතේ අධ්‍යයනය කරන්න උත්සාහ දැරීම සම්පූර්ණයෙන්ම අර්ථ විරහිත දෙයක් විදිහට තමයි අපි ඉදිරිපත් කරලා තියෙන්නේ. ඒ වගේම ආදර දුවේ පුතේ, මේ උත්පත්ති පොත ඇතුළු ශුද්ධ බයිබලයේ රචනා වූ අවදියේ ජීවත් වූ මිනිසා පිළිබඳව අපි අවධානය යොමු කරද්දී ශුද්ධ බයිබලයේ කතුවරයා දේව ධාර්මික සත්‍යතා පැහැදිලි කිරීමට ලොකු පරිශ්‍රමයක් දරලා තියෙනවා. ඒ මොකද ශුද්ධ බයිබලය කියන්නේ විද්‍යාත්මක ග්‍රන්ථයක් නව ගැඹුරු ආගමික සත්‍යතා ඉතා පැහැදිලිව ගැන්වීම සඳහා රචනා වූවා.
අපි ශුද්ධ බයිබලයේ තියෙන කාරණා විද්‍යාත්මකද කියලා හොයලා බලන්නට යොමු වෙනවා නම් ඒක සාර්ථක වෙන්නේ නැහැ. ඒ නිසා ඒකේ මෙතෙන්දී මේ කරුණ ඉතාමත් වැදගත්. ශුද්ධ බයිබලය යනු විද්‍යාත්මක ග්‍රන්ථයක් නොව ගැඹුරු ආගමික සත්‍යතාවයන් ඉතා සරලව ගන්වන නැත්නම් ඉතාමත් සරලව ආගමික ඉගැන්වීම් ගෙන දෙන්නා වූ ග්‍රන්ථයක් විදිහට අපි අවබෝධ කරගන්නට ඕනේ. මේක ඉතාමත් පැහැදිලි වෙනවා ශුද්ධ අගොස්තින් මුනිතුමන්ගේ කියමනක් තිබෙනවා. ශුද්ධ අගොස්තින් මුනිතුමා ඉතාම ලස්සනට කියනවා දෙවියන් වහන්සේ ශුද්ධ බයිබලයේ තුලින් හැඩගස්වන්නේ හා පුහුණු කරන්නේ කිතුණුවන් මිස ගණිතඥයන් නොවේ. එතකොට කිතුණුවන්ගේ විශ්වාසය ගොඩනැගීම සඳහා තමයි මේ කියන ප්‍රාගෛතිහාසික යුගයට අයත් උත්පත්ති පොතේ පළමු පරිච්ඡේද 11 කරුණු කාරණා ගොඩනැගිලා තියෙන්නේ. ඉතින් ඒක නිසා ආදර දුවේ පුතේ මේ කොටස අතිශයින්ම වැදගත් අපි අධ්‍යයනය කරන්නේ. මොකද ලෝකයේ මැවීම පිළිබඳව අපිට හම්බ වෙනවා, පාපයට වැටීම සහ ඒ අදාළ කරුණු කාරණා අපිට සම්බන්ධ වෙනවා. ඒක නිසා මේ ප්‍රාගෛතිහාසික යුගය කියන කාල පරිච්ඡේදය අපිට අධ්‍යයනය කරන්න ලැබුණු කොටස් අතිශයින්ම වැදගත්. දේවධාර්මික සංකල්ප උපයෝගී කරගන්න දේවධාර්මික සංකල්ප අපිට අවබෝධ කරගන්නට මෙහිදී අපිට මේ ශුද්ධ බයිබලයේ එහෙනම් මේ ප්‍රාග්ඓතිහාසික යුගයට අදාළව මොකද්ද පරමාර්ථය? මැවිලි සිදු වුණා ඒ ආකාරයේ වාර්තා කිරීමක් ක්‍රම පමණක් නෙමෙයි මෙතන මේ ප්‍රාග්ඓතිහාසික යුගය තුල සිදු වෙන්නේ. මැවිල්ලේ කතුවරයාණන් දෙවියන් වහන්සේ බව අපිට ප්‍රකාශ කරනවා මේ කොටස. ඒ වගේම මිනිසාගේ සර්වකාලීන ප්‍රශ්න කිහිපයකට මෙහිදී පිළිතුරු ලබා දෙනවා. ලෝකයේ මැව්වේ කොහොමද? ඒ වගේම මිනිසා පාපයට ඇද වැටුනේ කොහොමද? පාපයේ බරපතලකමට මනුෂ්‍යයා යොමු වුණේ කොහොමද කියන කරුණු කාරණා මේ ප්‍රාග්ඓතිහාසික යුගය තුළ අපි කතාබහට ලක් කරනවා. ඒ කියන්නේ මේ ශුද්ධ බයිබලයේ කතුවරයා විවිධ උපමා කතාන්දර ඒ වගේම පුවත් මැනවින් භාවිතා කරනවා දෙවියන් වහන්සේ පිළිබඳ මූලික සත්‍යතාවයන් අපිට පැහැදිලි කර දෙන්නට. දෙවියෝ කොහොමද ලෝකය මැව්වේ? පාපයට මිනිසා ඇද වැටුනේ කොහොමද? පාපය වර්ධනය වුණේ කොහොමද? ජන වර්ගයා වැඩි වර්ධනය වෙද්දි කියන කාරණා මේ පළමු පරිච්ඡේද 11 තුල උත්පත්ති පොතේ අපි කතාබහට ලක් කරනවා. එතකොට ආදර දුවේ පුතේ අපි අවධානය යොමු කළොත් මේ ප්‍රාග් ඉතිහාසය තුල අපිට ශුද්ධ බයිබලයේ හමු වෙන පරිච්ඡේද 11 තුලදී අපි අධ්‍යයනය කරන සැකිල්ල නැත්නම් අධ්‍යයනය කරන කරුණු කාරණා අපිට මේ ආකාරයෙන් පෙදාවෙන් කරගන්නට පුළුවන්. ප්‍රාග් ඉතිහාසය තුල ලෝකය හා මිනිසයා මවුණු ලැබීම පිළිබඳ කතා දෙකක් ඉදිරිපත් කරනවා. මැවීම පිළිබඳ පළමු කතාව, මැවීම පිළිබඳ දෙවෙනි කතාව, ඒ වගේම මිනිසයාගේ මැවීම හා එහි ප්‍රතිඵල විදහා දක්වන කතා හතරක් අපිට ඇතුළත් වෙනවා. ආදම් හා ඒවගේ කතා පුවත, කායින් හා ආබෙල්, ඒ වගේම ජල ගැල්ම හා නෝවා සමග දෙවියන් වහන්සේ ගිවිසුමක් ඇති කර ගැනීම, ඒ වගේම බාබෙල් කොත කියන මේ කියන කතා පුවත් අපි අධ්‍යයනය කරනු ලබනවා. එහෙනම් ආදර දුවේ පුතේ අපිට මෙතන අතිශයින්ම වැදගත් කාරණාව තමයි ප්‍රාග් ඓතිහාසික යුගය කියන කාරණාව. මම නැවතත් ඒක එතනට එන්නේ මේ අපි මේ හැම කතා පුවතකින්ම දේව ධාර්මික සත්‍යතාව අවබෝධ කරගන්නට ඕනේ. පිටුමිනි, ඔබතුමා පැහැදිලි කරපු ඒ ප්‍රාග් ඉතිහාසයේ කොටසේ උත්පත්ති එකේ සිට 11 දක්වා සම්පූර්ණ කොටස සාරාංශයක් වශයෙන් ගත්තොත් ප්‍රාග් ඉතිහාසයේ විෂය ආරම්භ වෙන්නේ ලෝක ආරම්භයේ සිට ආබ්‍රහම්ගේ කාලයේ උත්පත්ති 12 දක්වා දිගු කාල පරිච්ඡේදය. මෙය මැවීමේ ක්‍රියාවලිය කවුරු හරි දැකපු කෙනෙක්ගේ වார்த்தාවක් නෙමේ. මේ විශ්වාසය හා මිනිස් ප්‍රජාවගේ ආරම්භය පිළිබඳ ගැඹුරු දේවධාර්මික විග්‍රහයක්. ඒ විග්‍රහය තමයි උසස් පෙළ පන්තියේදී අපි ප්‍රාග් ඉතිහාසය තුළ අපේ දරුවන්ට කතා කරන්නේ. ඔව් පියතුමිනි, එතකොට අපි මෙහිදී අර පළමු මැවීමේ කතා පුවත් දෙක මෙහිදී අපි අවධානයට යොමු කරනවා. එහිදී අපිට හම්බ වෙන කාරණා අතිශයින්ම වැදගත් වෙනවා. මේ මුල් කාල පසුබිම තුල කොහොමද ගොඩ නැගුණේ, දෙවියන් වහන්සේ මොන වගේ මුල පිරීමක්ද ගත්තේ,
ලෝකය මැවීම සඳහා. එතකොට මේ වගේ දේවල් වලින් අපි කතා කරන්නේ ඒවා තිබුණද නැද්ද කියන එක නෙමෙයි කීතුමිනි. මේවා හරහා අපේ ආගමික විශ්වාසය ගොඩනැගෙන්නට අපිට අද ලබා ගන්න පුළුවන් සත්‍යතාවයන් තමයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි මේ ප්‍රාග්ඉතිහාස කතා පුවත් තුළම 2009 අවුරුදු උසස් පෙළ විභාගයට ළමුන්ට හොඳ ප්‍රශ්නයක් ගොඩනැගිලා තිබුණා. මැවීමේ පළමු කතාවයි මැවීමේ දෙවන කතාවෙනුයි. ඒ ප්‍රශ්නේ මේ විදිහට තමයි ප්‍රියතුමිනි තිබුණේ. උත්පත්ති පොතේ ඉදිරිපත් කරන මැවීමේ කතා පුවත් දෙක සංසන්දනාත්මකව අධ්‍යයනය කිරීමේදී මතු කරුණු පහබැගින් ඉදිරිපත් කරන්න. මේ වගේ ප්‍රශ්නකදී අපේ දරුවෝ මැවීමේ පළමු කතාවයි දෙවන කතාවයි ඉගෙන ගන්නවා වගේම ඒ පිළිබඳව සංසන්දනයක් කරන්න යොමුණු ගැටලුවක් නිවැරදිව පිළිතුරු ගොනු කරගන්න පුරුදු පුහුණු වෙන එකත් ඉතා වැදගත් වෙනවා. මැවීමේ පළමු කතාව ගැන කතා කරද්දී මුලින්ම ළමෙක්ට ලියන්න පුළුවන් කරුණක් තමයි මැවීමේ පළමු කතාව මොන සම්ප්‍රදායටද කියලා. එතකොට අපිට ලියන්න පුළුවන් පූජක සම්ප්‍රදායට කියලා. දෙවන මැවීමේ කතාව පැත්තට ගියාම දෙවන මැවීමේ කතාව යාවේ සම්ප්‍රදායට අයත් වේ. දරුවෝ පිළිතුරු ගොඩනගද්දී මැවීමේ පළමු කතාව පූජක සම්ප්‍රදායට අයත් වේ. මැවීමේ දෙවන කතාව යාවේ සම්ප්‍රදායට අයත් වේ. ඒ කරුණ ලිව්වම පැහැදිලිවම රචනා ප්‍රශ්නකදී Tamanට ලකුණු දෙකක ඉලක්කයකට යන්න පුළුවන් වෙනවා. දෙවන කරුණට ගන්න පුළුවන් මැවීම පිළිබඳ පළමු කතාවේදී මැවීම පිළිබඳ කාලයක් දක්වනවා පැහැදිලිවම දින 7ක්. නමුත් දෙවන කතාවේ කාලයක් ගැන සඳහන් වෙන්නේ නැහැ. පිටුමිනි මේ මැවීම පිළිබඳ කාලයේ දින 7ක් කියන කරුණ නිකම්ම ලියනවට වඩා පැහැදිලි කිරීමක් එක්ක ලිවීමේදී දරු එකතු කරන්න ඕන උපකරුණක් දෙකක්. ඔව් පිටුමිනි අපි එහිදී කතා පිට කතා කරන්නට පුළුවන් මේ දින 7ේදී අපි පළමු දින 7ේදී ලෝකයට නැත්නම් මනුෂ්‍යයාට අවශ්‍ය කරන දේවල් දෙවියන් වහන්සේ මවනවා. එතකොට අහස හා පොළව ඒ වගේම ගොඩබිම සහ මුහුද ඒ වගේ දේවල්. එතකොට අනිත් දින 3 පළමු දින 3 පසුනාට පස්සේ 4 5 6 දිනයන් වලදී දෙවියන් වහන්සේ මවන්නේ අර ගොඩබිමට මේ මැව්වා ගොඩබිම මැව්වා නම් ගොඩබිම ලස්සන කරන්නට. කවුද ගොඩබිම ලස්සන කරන්නේ? මිනිස්සුයෝ සහ සතුන්. එතකොට සාගරය මැව්වා නම් සාගරය ලස්සන කරන්නේ කවුද? මත්ස්‍යයන්. අහස අහසය ලස්සන කරන්නේ පක්ෂීන්. ඒ වගේ බෙදීමකින් තමයි උන්වහන්සේ ලෝකය මැව්වේ කියන කාරණාව අපිට ඇතුළත් කරන්නට පුළුවන්. පළමු මැවීමේ කතාව දෙවන මැවීමේ කතාව අධ්‍යයනය අපි සංසන්දනාත්මක ඉදිරියට ගෙන යද්දී පළමු මැවීමේ කතාවට අපිට එකතු කරන්න පුළුවන් කාරණාවක් තමයි මිනිසාට අවශ්‍ය සියල්ලම මව අවසානයේදී තමයි මිනිසා මවන්නේ. ඒක බොහොම පැහැදිලි පළමු මැවීම කතාව තුළ. නමුත් අපි දකිනවා දෙවන මැවීමේ කතාවේ යාවේ සම්ප්‍රදාය තුළ එහෙම නෙමේ තියෙන්නේ. පළමුව මිනිසා මව පසුව ඔහුට අවශ්‍ය පරිසරයක් සකස් කරනවා. ඒක ප්‍රබල කාරණාවක් මේ මැවීමේ කතා පුවත් දෙක ගැන කතා කරද්දී. අපි JEDP සම්ප්‍රදායන් ගැන කතා කරද්දී බොහොම පැහැදිලිවම කතා කරපු දේවල් තමයි මේ පූජක සම්ප්‍රදායෙත් යාවේ සම්ප්‍රදායෙත් තියෙන ලක්ෂණ. ඒ ලක්ෂණ තුලින්ම පළමු මැවීමේ කතාවේදී අපිට පේනවා අණකිරීමක් විධානයක් දේවචනයෙන් බලයෙන් තමයි සියල්ලක්ම සිද්ධ වෙන්නේ. ඒ වුණාට ඒ වගේ විධානයක්වත් අණකිරීමකටත් වඩා දෙවියන් වහන්සේ මිනිසාට ඉතා සමීප ආදරණීය තාත්තෙක් වගේ ස්වරූපයක් තමයි දෙවන මැවීමේ කතාව තුළ අපිට දකින්න ලැබෙන්නේ. ඒ වගේම දෙවියන් වහන්සේව ආමන්ත්‍රණය කිරීමත් මැවීමේ පළමු කතාවෙත් දෙවන කතාවෙත් වෙන වෙනම තියෙන්නේ. පිටුම ඒ ගැන යම් අදහසක් එකතු කළොත්. එතකොට අර පළමු මැවීමේ කතා පුවත පූජකයෝ ලියලා තියෙනනේ. එතකොට ඒකෙදි පූජකයෝ හැම වෙලෙම දෙවියන් වහන්සේ අති උත්කෘෂ්ටයි කියන මතේ ඉඳලා තමයි කටයුතු කරන්නේ. ඒකයි දෙවියන් වහන්සේ කියපු සැනින් දේවල් සිද්ධ වෙනවා. ආලෝකය වේවා කියලා දෙවියන් වහන්සේ කියනවා. එය එසේම විය කියලා සඳහන් කරනවා. නමුත් අපි ගත්තොත් යාවේ සම්ප්‍රදායේ දෙවන මැවීමේ කතා පුවතේ
මේ දෙවියන් වහන්සේ ඉදිරිපත් කරලා තියෙන්නේ මානව ස්වරූපී විලාසයකින්. අර කුඹල් කරුවෙකු මැටි අරගෙන ඒ මැටි වලින් අර මනුෂ්‍ය රූපේ මවලා එයට ජීවන හුස්ම දෙනවා. ඒ කියන්නේ අපි වගේ වැඩ කරන කෙනෙක් තමයි, මහන්සි වෙන කෙනෙක් තමයි දෙවියන් වහන්සේ. ඒක ඊටම සමීපව අපිට ගෙනහැර දක්වනවා. එතකොට මේකේ අපිට තේරෙනවා ඔය කාරණා දෙකේදී අර මේ මැවීමේ කතාපුවත් දෙක පැති දෙකකින් බලලා තියෙනවා මේ ලෝකයේ මැවීම පිළිබඳව කියන කාරණාව අපිට පැහැදිලි වෙනවා අදෘතුවේ පුතේ. එතන ළමුන්ට විභාගයේදී ලියන්න පුළුවන් පළමු මැවීමේ කතාවට දෙවියන් වහන්සේට එලෝහීම් ලෙස ආමන්ත්‍රණය කරයි, දෙවියන් වහන්සේට දෙවන මැවීමේ කතාව තුළ යාවේ ලෙස ආමන්ත්‍රණය කරයි. ඔව්, එතකොට පියතුමනි ඔය අති උත්කෘෂ්ඨ දෙවියෝ කියන කාරණාවම තමයි අර එලෝහීම් කියන කාරණාවේදී මේ දෙවියන්ට භාවිතා කරන නම තුල ඉස්මතු වෙන්නේ. යාවේ කියන පදේදී අර ඊටමත් හිතයිෂී දෙවි කෙනෙක් කියන අදහස තමයි මෙහිදී ඉස්මතු වෙන්නේ. අවසාන කාරණාවට ළමුන්ට ගුණ කරන්න පුළුවන් හොඳම කරුණක් තමයි පළමු මැවීමේ කතාවේදී දෙවියන් වහන්සේ මැවිල්ලට ආශිරි පතලා මිනිසාට ආධිපත්‍ය පැවරීම පෙන්වලා දෙනවා. හොඳින් අධ්‍යයනය කරපු ළමෙක්ට මතුවෙනවා දෙවන මැවීමේ කතාවේදී දෙවියන් වහන්සේ මැවිල්ල මත ආධිපත්‍ය මිනිසාට පැවරීම පෙන්වා දෙයි. මේ විදිහේ ප්‍රධාන කරුණු පහක් විභාගයකදී ගුණ කරගන්න පුළුවන් වුණොත් මේ වගේ ප්‍රශ්නයකට බොහොම සරලව බොහොම ලෙහෙසියෙන් ළමුන්ට පිළිතුරු ගොනු කරගන්න පුළුවන් වෙනවා. ඔව් පියතුමනි, එතකොට අපි දැන් මේ දෙවන මැවීමේ කතා පුවත ගැන කතා කරද්දී අපිට ඉතාමත් වැදගත් තවත් කාරණාවක් තිබෙනවා. මේක අපි ප්‍රායෝගික දෙයක් විදිහට අපි හිතලා බැලුවොත් දැන් මැවීමේ කතා පුවත් දෙකක් තිබෙනවා. දැන් ඒක ඇයි එහෙම වුනේ කියලා ඇහුවොත් සරලවම පිළිතුර තමයි අපිට දෙන්නට පුළුවන් පියතුමනි, මේ සම්ප්‍රදායන් වලින් ලියවිලා තියෙන නිසා කියන කාරණාව. එතකොට තවත් ප්‍රශ්නයක් අපිට එනවා, මැවීමේ කතාපුවත් දෙකක් තිබීම තුළ අපිට ගැටලුවක්. එතකොට මොකද්ද හරි එක, පළවෙනි එකද දෙවෙනි එක? එහෙම මතයක් එනවා. මම කැමතියි ආදර දුවේ පුතේ ඔය කාරණාව පොඩ්ඩක් පැහැදිලි කරන්නට. ඒ මොකද අපි යම්කිසි දෙයක් පිළිබඳව අවබෝධයක් ලබා ගන්නට උත්සාහ කරද්දී අපි එකම විදිහකින් බැලුවොත් ඒ දිහා පියතුමෙනි අපිට එක පැත්තයි පේන්නේ නේ. නමුත් අපි අර තවත් ආකාරයකින් බැලුවොත් දැන් දෙවන මැවීමේ කතා පුවත පිළිබඳව පියතුමා ඊටම ලස්සනට සංසන්දනේ පැහැදිලි කරා. එතකොට අපිට තේරෙනවා මේකේ මෙහෙමයි මේකේ මෙහෙමයි. එතකොට දැන් මැවීමේ කතා පුවත් දෙකේම කරුණුකාරණ අපි මේ සම්ප්‍රදායන් දෙකකින් බැලියද්දී මැවීම දිහා අපිට සමස්ත මැවීම සඳහා එහෙනම් අපිට ලොකු දර්ශනය ලොකු දැක්මක් ගන්නට පුළුවන්. ඒ තුළ අපිට පැහැදිලි වෙනවා මැවීමේ කතාපුවත් දෙකක් තිබුණත් දෙවියන් වහන්සේගේ ආධිපත්‍යය නැත්නම් දෙවියන් වහන්සේගේ ක්‍රියාකාරීත්වය ඉතාමත් ප්‍රබලව මේ කතාපුවත් දෙකේදීම ස්මතු වෙලා තියෙනවායි කියන එක තේරෙනවා. ඉතින් ඒකෙදි අපිට පැහැදිලි වෙනවා එහෙනම් මැවීම සඳහා කවුද මූලික වෙලා තියෙන්නේ? දෙවියන් වහන්සේ කියන කාරණාව. ඒක හරි වැදගත් අපගේ ප්‍රායෝගික විශ්වාසයට ආදර දුවේ පුතේ. අපි මේ අධ්‍යයනය කරනවා වගේම අපේ විශ්වාසයත් වැඩි දියුණු කර ගැනීම අතිශයින්ම වැදගත් ආදර දුවේ පුතේ. මා කැමති පියතුමනි අපි ඊළඟ පියවරක් විදිහට මේ මැවීමේ කතා පුවත් සහ නික්ම යාම සිදුවීම අපි අතර තියෙන සම්බන්ධතාවයන් පිළිබඳව ඔබ වහන්සේට පැහැදිලි කිරීමක් කරන්න පුළුවන් වුණොත්. පරණ විෂය නිර්දේශයේ ක්‍රිස්තියානි ධර්මයේ විෂය නිර්දේශයත් එක්ක බලද්දී නම් විෂය නිර්දේශයේ තුල බොහොම අපූර්වට නික්ම යාම සිද්ධියයි මැවීමේ දෙවන කතාවයි අතර තියෙන සම්බන්ධතාවය ගොඩනගලා තියෙනවා. විභාග ඉලක්කයකදී බොහෝ වෙලාවට රචනා ප්‍රශ්නවලදී ලකුණු 10ක ඉලක්කයකට යන ළමෙක්ට පංචපුස්තකයේ ප්‍රශ්නයකදී නික්ම යාම සිද්ධිය කොහොමද මැවීමේ දෙවන කතාවට සම්බන්ධ වෙන්නේ කියලා අර පළමු මැවීමේ කතාවයි දෙවන මැවීමේ කතාවයි වගේ සංසන්දනාත්මක කරුණු අධ්‍යයනය කරගන්න පුළුවන් වුණොත් හරි වැදගත්. විභාගයකට ආවත් නැවත් මේ වගේ සංසන්දනාත්මක ඉගෙන ගැනීම ළමයාගේ නිර්මාණශීලීත්වයට හේතු වෙනවා පියතුමනි. ඒ වගේම පියතුමනි අර අපිට මතක තියාගන්න ලේසි. මේකේ මෙහෙමයි මේකේ මෙහෙමයි කතාව වගේම දෙක සම්බන්ධ කර ගැනීම වැදගත්. නික්මෑම සිද්ධියේදී සමිදානන් වහන්සේ ඊශ්‍රායෙල් වරුන් කාන්තාරයෙන් ගත්තේ. අපි හැමයි ඒ කතා පොත් තුළ කියන්නේ
ඔබන්සි පැහැදිලි කරන්න මේ කාරණාවත් එක්ක මැවීමේ දෙවන කතාවේ කොහොමද අපි කරුණු විග්‍රහ කරන්නේ? ඔව්, මැවීමේ දෙවන කතාවේ මේ දෙවියන් වහන්සේ මේ ජලය හීන කාන්තාර ප්‍රදේශයකින් මේ මනුෂ්‍යාව ගොඩනගන්නට උත්සාහ කරනවා. ඒ කියන්නේ අර පළදාව හට ගන්න නැතිව පාළුව තිබුණු තැනකින් ඒ තියෙන පස්ස අරගෙන දෙවියන් වහන්සේ මේ මනුෂ්‍යාව අඹලා මනුෂ්‍යයාට ජීවන හුස්ම දෙන. එතකොට මනුෂ්‍යාව අඹන්නේ ම පිළිබඳව එතකොට කතා කරද්දී අර ජලයේ හීන කාන්තාර ප්‍රදේශයක්. ඒ කියන්නේ සශ්‍රීකත්වයක් නැහැ. එතකොට දෙවියන් වහන්සේ ආපු හින්දා තමයි සශ්‍රීකත්වයක් ඇති වුනේ. එතකොට අපි දකිනවා නික්මයාමේ කාන්තාරයකින් තමයි මේ ජනතාව පොරොන්දේශය කරා යන්නේ. ආරම් ලෝකාරම්භයේදී දෙවියන් වහන්සේ මේ ජලයේ හීන කාන්තාර ප්‍රදේශයකින් ගත්ත මේ පස් මුල් කරගෙන තමයි මිනිසාව ගොඩනගන්නේ කියන එක අපිට සංසන්දනාත්මකව දකින්න පුළුවන්. පිටුමිනි, දැන් ජලයේ හීන කාන්තාර ප්‍රදේශයක මිනිහාව මවුන් ලැබූ දෙවියන් වහන්සේ ඊළඟට බොහොම පැහැදිලිවම නික්මයාම සිද්ධියේ මෙවීමේ දෙවන කතාවෙත් පැහැදිලි වෙනවා. නික්මයාම සිද්ධියේදී දෙවියන් වහන්සේ උන්ව සශ්‍රීක රටකට ගෙනියනවා. දෙවන මෙවීමේ කතාවෙදිත් බොහොම පැහැදිලි අර කාන්තාර ප්‍රදේශයෙන් මිනිහව අරගෙන මිනිහට ඒ දන් වෙන මවල දෙවියන් වහන්සේ ඒ උයනේ පදිංචි කරනවා. අගයක් දෙනවා, වටිනාකමක් දෙනවා. වටිනාකමක් නැතිව අගයක් නැතුව හිටපු මිනිසාට. ඔබන්සේ තවදුරටත් මේ නික්මයාම සිද්ධිය හා මෙවීමේ දෙවන කතාව දරුවන්ට පැහැදිලි කරොත් තවත් ප්‍රධාන කරුණක් ඔස්සේ. ඔව්, නික්මයාමේ කරුපේතුමනි, නික්මයාම ගමනේ තුලදී අපිට හරි වැදගත් සීනායිකන්ද. මේ සීනායිකන්දේදී නික්මයාම ගමනේදී මෝසස් මුල් කරගෙන හිටපු ඒ ඊශ්‍රායෙල් ජනතාවට දසපනත ලැබෙනවා සීනායි ගිවිසුම හරහා. ඒතකොට දසපනත මේ අය ජීවත් කරනවා තමන්ගේ දිනදා ජීවිතය තුළ. දසපනත ජීවත් කරවීම තුළ ඔවුන් යම්කිසි ක්‍රමවේදයකට, අත්‍යවශ්‍යම කිව්වොත් ගෝත්‍රික වාතාවරණයක් තිබුණු ඊශ්‍රායෙල් ජනතාව ඉතාම ලස්සනට ශිෂ්ට සම්පන්න වෙනවා මේ දසපනත හරහා. එතකොට ඒ නික්මයාම ගමනේදී මැවීමේ කතා පුවතේදී අපි දකිනවා දෙවියන් වහන්සේ මේ මනුෂ්‍යයා වේදන් නුවණේ පදිංචි කරලා ඒ අයටත් පෙන්නනවා යම්කිසි නීතියක්, පනතක්. විශේෂයෙන්ම ජීවන වෘක්ෂය පිළිබඳව කතා පුවතේ අපිට සඳහන් වෙනවා ඒ උයනේ මැද තිබෙන ගසේ පළදාව අනුභව කරන්නට එපා, අනිත් ගස්වල පළදාව අනුභව කරන්නට කියලා. උත්පත්ති 2:17 මෙහෙම පීතුමිනේ සඳහන් වෙනවා. එහි ජීවත් විය යුතු ආකාරය පණතකින් ඉදිරිපත් කිරීම කියන කොටසේ හොඳ නරක අවබෝධ කිරීමේ ගසින් පමණක් නොකෑ යුතුය. නුඹේ යම් දවසක ඒ ගසින් කන්නේහිද ඒ දවසෙහි මරණය නුඹට ඒකාන්තය. ඉතින් දරුවනේ, විභාගයකදී ඔබ යම් කරුණක් පැහැදිලි කිරීමේදී නික්මයාම සිද්ධියේදී දෙවියන් වහන්සේ දසපන්නත දුන්නයි කියලා කාරණා වගේම මැවීමේ දෙවන කතාවේදී ජීවත් වෙන්න ඕනේ කොයි විදිහද කියලා කරුණ පැහැදිලි කරද්දී උත්පත්ති 2:17 වගේ වගන්තියක් ඔබට ලියන්න පුළුවන් වුණොත් ඔබේ රචනා ප්‍රශ්නවල ඔබට වටිනාකමක් එකතු වෙනවා අනිවාර්යයෙන්ම. ඒ වගේම පියතුමනි, අපි බැලුවොත් තවත් ඒ වගේම සංසන්දනයක් අපිට ගත්ත හැකි නික්මයාම ඊශ්‍රායෙල් ජනතාව දසපනතට අවනත නොවුණා, නියමයන් කඩකිරීම සිදු වුණා. ඒ වගේම දෙවන මැවීමේ කතා පොතේ අර මේ හොඳ නරක අවබෝධ කරගන්න ගහින් ගෙඩි කන්නට එපාය කිව්වට ආදම් සහයව අතින් ඒ වැරද්ද සිදු වුණා. ඒ දෙවියන් වහන්සේගේ කීම ඒ ජනතාව ගණන් ඒ මේ ආදම් සහයව ගණන් ගත්තේ නැහැ. ඒක නිසා මොකද උනේ? ඔවුනුත් දෙවියන් වහන්සේගේ පනත් පිළිපැදීමට යොමු වුණේ නැහැ. එතකොට අපි දකිනවා නික්මයාම ගමනේදීත් ඒ වගේම දෙවන මැවීමේ කතා පුවතේ මේ පනත් කඩ කිරීම කියන කාර්යය පැති දෙකෙන්ම සිදු වෙනවාය කියන දෙය. නික්මයාම සිද්ධියෙත් මැවීමේ දෙවන කතාවෙත් මෙයට දඬුවම් ලැබෙනවා වුණාට බොහොම පැහැදිලි දෙවියන් වහන්සේගේ අසීමිත ආදරේ නික්මයාම සිද්ධියේදී ඊශ්‍රායෙල් ජනතාව අත්දකිනවා වගේම මැවීමේ දෙවන කතාව තුළ මුල් මව මුල් පියා දෙවියන් වහන්සේගේ කරුණාව ඉමහත් ලෙස අත්දකිනවා. ඔපේතුමනි, අපි මේ දක්වා රාග ඓතිහාසික යුගයේ ඒ වගේම එහි අපිට වැදගත් වෙන විෂයපතයක් තමයි අද දිනේ කතා කරේ. මේ පළමු සහ දෙවන මැවීමේ කතා පුවත පියතුමා ඉතාමත් ලස්සනට ඒක සංසන්දනාත්මකව මේ කතා පුවත අපිට පැහැදිලි කරලා දුන්නා. ඉතින් ආදර දුවේ පුතේ, අදට
අපි ඔබෙන් සමුගන්නවා. ඔබ මේ අපගේ පැහැදිලි කිරීම ඔස්සේ ඔබ සූදානම් වෙන්න වැඩි වැඩිය බයිබලයේ පරිශීලනය කරන්න, ඒ තුළ ඔබට හොඳ ප්‍රතිඵලයකට යන්නට වාසනාව භාග්‍ය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඔබ සියලු දෙනාටම ජේසුස් පිහිටයි.